මම රනිල් මල්ලාරච්චි ටූර්නමන්ට් ඩිරෙක්ටර් වශයෙන් ශ්‍රී ලංකා ටේප් බෝල් ක්‍රිකට් සංගමේ අපි සංවිධානය කරනවා ජූනි 27 වෙනිදා ඩිසොයිසා ක්‍රීඩාංගණයේදී සවස 4ට. මේදී අපි සහභාගි වෙනවා අපිත් එක්ක 96 ලෝක කුසලානයේ දිනු අර්ජුන රණතුංග ප්‍රමුඛ ඒ ලෝක පූජිත ක්‍රීඩකයොත් අපිත් එක්ක සහභාගි වෙනවා. ඒ වගේම සෙලිබ්‍රිටිස්ලාත් අපිත් එක්ක සහභාගි වෙනවා. ඒ වගේම නළු නිළියන් සහ ගායක ගායිකාවන් මේ අයත් සහභාගි වෙනවා. ඒ වගේම ශ්‍රී ලංකා ටේප් බෝල් ක්‍රිකට් සංගමේ ටේප් බෝල් වීරයනුත් අපිත් එක්ක මේකට එකතු වෙනවා. අපි ජූනි 27 වෙනිදා සවස 4ට තමයි මේක පවත්වන්නේ. ඉතින් මේක පවත්වන්න ප්‍රධාන අරමුණ වෙන්නේ ඔක්තෝබර් මාසයේදී ගයානාවේ පැවැත්වෙන ටේප් බෝල් ලෝක ශූරතාවලට අපේ ටේප් බෝල් ශ්‍රී ලංකා ටේප් බෝල් ක්‍රිකට් කණ්ඩායම සහභාගි වෙනවා. ඉතින් ඒකට අරමුදල් රැස් කිරීම වෙනුවෙන් තමයි මෙම ප්‍රදර්ශනාත්මක තරඟාවලිය අපි පවත්වන්නේ. ඉතින් එදාට මම කලින් කිව්වා වගේ අර්ජුන රණතුංගයන් ප්‍රමුඛ ශ්‍රී ලංකා ප්‍රවීණ ක්‍රිකට් ක්‍රීඩකයනුත්, ඒ වගේම ගායක ගායිකාවන්, නළු නිළියන්, ඒ වගේම තවත් ජනප්‍රිය සෙලිබ්‍රිටිස්ලාත් මේකට සහභාගි වෙනවා. ඉතින් ජූනි 27 වෙනිදා සවස 4ට තමයි ඩිසොයිසා ක්‍රීඩාංගණයේ තමයි මේ තරඟාවලිය පැවැත්වෙන්නේ. ඉතින් මේක හුදෙක්ම අපි මූලික අරමුණු තින්නේ ඉදිරියේදී අපි බලාපොරොත්තු වෙනවා මෙය ලෝකයේ අනිත් රටවල් එක්කත් මේ ෆ්‍රැන්චයිස් ටේප් බෝල් ක්‍රීඩාවක් විදියට මේක ඉස්සරහට අරගෙන යන්න. ඉතින් ඒක මං හිතන්නේ ඉදිරියේදී අපි ඒක කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ටූර්නමන්ට් එකේ ඩිරෙක්ටර් වශයෙන් මම සියලුම ආදරණීය කලාකරුවන්ගෙන් සහ ප්‍රේක්ෂකයන්ගෙන් හැමෝගෙන් මම ඉල්ලා සිටින්නේ ජූනි 27 වෙනිදා සවස 4ට මෙම ප්‍රදර්ශනාත්මක තරඟාවලියට ඇවිල්ලා ඔයගොල්ලෝ සහභාගි වෙලා මේ නරඹලා ඔක්තෝබර් මාසයේදී පැවැත්වෙන ශ්‍රී ලංකා ටේප් බෝල් ඒ ක්‍රිකට් ක්‍රීඩකයන්ගේ සිහිනය සැබෑ කරන්න උදව් වෙන්න කියලා මං හැමෝගෙම ඉල්ලා සිටිනවා. එහෙනම් අපි ජූනි 27 සවස 4ට මොරටුව ඩිසොයිසා ක්‍රීඩාංගණයේදී අපි හමු වෙමු. එහෙනම් ඔබ සැමට ජය වේවා කියා ප්‍රාර්ථනා කරනවා.